මේ දවස්වල හැමෝම කතා කරන්නේ ශලනි තාරකාගේ විවාහය ගැන. ඔන්න ඉතින් අපි අද ශලනි තාරකාගේ විවාහ ලියාපදිංචිය සිදුවුණු ආකාරයේ ඡායාරූප එකතුවක් තමයි ඔයාලට ගෙන එන්නේ. ඉතින් ශලනි තාරකාගේ විවාහ ලියාපදිංචිය සිදු කරන්නේ කතෝලික දේවස්ථානයකදී. මොකද ශලනි තාරකා කියන්නේ කෙතුණු බැතිමතියක් නිසා. කොහොම නමුත් ඉතින් මේ විවාහය ඉතාමත් සුන්දර ආකාරයකට තමයි සිදු වෙලා තියෙන්නේ. ඉතින් රැඳී සිටින වීඩියෝවේ අවසානයේ තෙක්ම මේ සුන්දර ඡායාරූප එකතුව දැක බලා ගන්න. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.